අපි එකතු වෙන්න ඕකටිත් එක්ක මේ සුළු ගේම් ටියුට් එකේ මෙන්න මේ 60 වෙනි ගණනේ පිළිතුරු කොහොමද දෙන්නේ කියලා පොඩ්ඩක් සාකච්ඡා කරන්න. 60 වෙනි ගණනේ මේක තමයි ගැටලුව විදිහට කට්ටි දීලා තියෙන්නේ. මොකද කට්ටි කියලා තියෙන x සමානයි 2යි AB විදීම A ධන B නම්. හරි. ඉතින් B නම් මේ කට්ටි අහනවා අපෙන් x ධන A විදීම x ඍණ A ධන x ධන B විදීම x ඍණ B. තමයි අහන්නේ. එතකොට බලමු ගැටලුවට කොහොමද සෙට් වෙන්නේ කියලා. මෙන්න මෙහෙමයි මම මෙන්න මේක ඇල්ල ගන්නවා. මේකට A කියලා ගන්නවා. මේකට B කියලා ගන්නවා. මේ සම්පූර්ණ ගැටලුව ලැම්ඩා කියලා ගන්නවා. මම මේ A කැල්ල අරගෙන කොට සුළු කරගෙන යනවා. මොකද x ධන A x නේ. කොට මට x කියන එක කට්ටි දීලා තියෙනවා AB අසුරින්. දෙකක් AB විදීම A ධන B ධන A විදීම දෙකක් AB A ධන B ධන A. මේ සමහරට මේ කට්ටි දීලා තියෙනවාගේ ආදේශ කරලා එච්චරමයි කරේ. හරි. එතකොට මම ගන්නවා මේ උඩ ගන්නවා පොදු හරයක්. එකම උඩ ගන්න පුළුවන් A ධන B කියලා. එතකොට මේක දෙකක් A B. පොදු හරය ගද්දි මේ යට නැති පොදු හරයක් ආවා. ඒ කියන්නේ ඒක අපි වැඩි කරගන්න වෙනවා නේ. එතකොට මේ සමාන කතාවක් කියන්නේ ලොකු බෙදීම. මේකෙන් මම ගන්නවා A ධන B පොදුවට. පොදු හරයේ විදිහට. එතකොට මෙතන දෙකක් A B ඉතුරු වෙනවා. මෙයාගේ යට නැති A ධන B කැලලක් එනවා. ඒ හින්දා ඍණ A ඒ නැති එක්කෙනෙක් ආපු හින්දා කැන්සල් වෙන්නේ A ධන B එක්කෙනෙක් ආයතරයක් ගන්නවා. එතකොට මෙන්න මේව දෙයක් වෙනවා. මොකද A ධන B කැපිලා යනවා. හරයන් දෙක. හරයන් වල හරයන් විදිහට තියෙන්නේ. එතකොට මේ ලවයේ හරයට හරය කැපිලා යනවා. එතකොට මට එන උත්තරය අන්තිමේට දෙකක් AB ධන A වර්ගය ධන AB බෙදීම දෙකක් AB ධන මේ විදිහට A වර්ගය AB. එතකොට මේක තවදුරටත් මේ දෙන එකතු වෙන හින්දා මට එනවා මේ පැත්තේ A වර්ගය ධන 3ක් AB කියලා. මේකෙන් එනවා AB දින A වර්ගය කියලා. හරිද? එතකොට මම දැන් A කොටසේ උත්තරේ ගත්තා AB ඇසුරින්. දැන් මම x අයින් කරගත්තා. එතකොට මම දැන් B කොටසේ තාසරයක් දාගෙන සොල්ව් කරන්න යන්නේ. ඇත්තටම එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද්ද හේතුව? දැන් මේ මෙතන තියෙන x මනේ මේ මෙතනක් තියෙන්නේ. මෙතන තියෙන x මනේ මෙතන තියෙන්නේ. වෙනස් වෙලා තියෙන්නේ මේ A ආපු තැන් වලට B ආපු එක විතරයි. තේරුණාද? x ධන A තියෙනවා, x මේ A තියෙනවා, මෙතන x ධන B තියෙනවා, x මේ B තියෙනවා. එතකොට තමයි මෙන්න මේ සුළු කිරීම ওই විදිහටම එනවා කියන එක ඔකට පොඩි නිකන් ඒ හැඩයත් එක්ක තේරෙන්න ඕන. එතකොට අපිට කෙලින්ම මෙන්න මේ A තියෙන තැන් වලට B දාලා B තියෙන තැන් වලට A දාන එක කිසිම වරදක් නැහැ. ඒ කියන්නේ ඕනව කටි මේ විදිහටම සුළු කරලා බලන්න මේ උත්තරේ එනවා. එහෙම නැත්නම් අපිට මේ තියෙන රටාව ප්‍රයෝජන ගන්න අපිට මේ කෙලින්ම ලියන්න පුළුවන්. මෙයා B වර්ගයේ ඍණ 3ක් BA බෙදීම BA ඍණ B වර්ගය. කිසිම අවුලක් නැහැ. කොහොම සුළු කරලා ගන්න. එතකොට සුළු කරලා ගත්තම ඒ උත්තර එනවා. ඒක ඕනනම් තහවුරු කරගන්න පුළුවන් වට. හරි. මේ වීඩියෝ එක විලා වෙන හින්දා
කෙලින්ම මේක ගත්තා. එතකොට මට පුළුවන් මෙන්න මේ a ධන b සමානයි ලැම්ඩා නේ. ලැම්ඩා සමීකරණයට ආදේශ කරන්න. සමානයි. මේ ලැම්ඩා සමීකරණේ a වලගේ b වලගේ කැපිටල් a වලගේ මම මේ බලෙන් ගත්තා දෙන්නේ. ඉතින් ආදේශ කරපුවාම මෙයාගේ එනවා a වර්ගය ධන 3ab බෙදීම ab ඍණ a වර්ගය අරයෙන් අපි ගත්තා කෙලින්ම b වර්ගයේ තියෙන 3ab බෙදීම ba ඍණ b වර්ගය. එතකොට මම මෙතන පොඩි වැඩක් කරනවා මේ සුළු කිරීම වල ලේසි කරගන්න. අද මම කරන්නේ හරි මම මෙතනින් ගන්නවා එකක් පොදුවට මේ උඩින් ගන්නවා එකක් පොදුවට මොකද ඒ පොදුයි. ඒකට ඒ දන 3ක් ලියනවා. යටින් එකක් ගත්තාම b නේ එකක් එනවා. හරි මේ පොඩ මට කලින්ම කරලාම ගන්න තිබ්බා. මම ඒක ඇත්තටම ඒක කියලා b නේ 3ක් එනවා. එතන b ගත්තාම a නේ b එනවා. හරි මේ කැපිලා යනවා මේ b කැපිලා යනවා මේ මෙව හැම කපන්න බෑ දාගෙන. හරි මේ එහෙම කපන්න අමාරුයි. ඒකලා දැන් මේක මෙන්න මේ තත්ත්වයට අපිට ගන්න පුළුවන්. හරිද a දන 3යි b නේ a ගන්න b දන 3යි a මේක අරිනවා මේක හොඳ වෙන්න බෑ මේක දාන්න. මොකද මේක මොනෙන් වෙන්න බෑ ඒක දාන්න. හරි හරි a b හරි මම මෙතනත් පොඩි වැඩක් කරනවා. මම මේ මෙතන ලකුණ ඍණ කරලා මෙන්න මෙයාව ඍණෙන් වැඩි කරනවා. එතකොට මට මේ දෙක ඔන්න ඔය ලකුණු වරු කරන්නේ කරගන්න පුළුවන්. හරිද? එතකොට එහෙම මම කරන්න හේතුව තමයි මොකද මම යට තියෙන හරය සමාන කරගත්තා. මෙතන තියෙන b ඍණ a මෙතන තියෙන b ඍණ a. ඍණ a දන b කියන්නේ b ඍණේනේ. එකම තමයි තියෙන්නේ. ඒ කියන්නේ මට පොදු හරය එක කරගන්න මම ඔය වැඩේ කරේ. මෙතන තිබ්බු ධන මෙයා ඍණ කළා යට ධන ඍණ මාරු කරා. හරි එතකොට මට මෙතන b ඍණ a කියන එක කරගන්න පුළුවන් පොදු හරයට. ඒක මෙතන එනවා a ධන 3යි b හරි ඍණ b ඍණ 3යි a. හරි එතකොට මට මෙතනින් එනවා මේ a සෙට් එකම එකතු කරනවා. එතකොට ඍණ දෙකක් a එනවා. මම b සෙට් එක එකතු කරනවා. ධන දෙකක් b එනවා. යට b නේ a එනවා. හරි උඩින්ම දෙකක් පොදුවල ගන්න පුළුවන්. b නේ a එනවා. යට b නේ a එනවා. හරි එතකොට මේකත් එකිනෙකට කැන්සල් වෙනවා. ඒක දෙක තමයි මේකේ උත්තරේ. ඒ කියන්නේ x සමානයි 2a බෙදීම a ධන b නම් x ධන a බෙදීම x නේ a ධන x ධන b බෙදීම x නේ b කියන එකේ උත්තරය අපිට දෙකවම උත්තරයකට ලං කරගන්න පුළුවන්. ඉතින් මේ සුළු කිරීමට එහෙම බය වෙන්න එපා. දැන් මම මෙතන මේ කරපු සිද්ධිය වලින් තේරෙන්නේ නැහැ වගේ නම් මෙතන ඇත්තටම මට වැරදීමක් වුණා. මෙතන ඒක කියලා ගන්න මේ කෙලිම ගන්න පුළුවන්. මේක මේ රටාවම තේරුම් ගන්න මේ කට්ටියට සුළු කිරීම වලට ඔය වගේ දේවල් පාවිච්චි කරනකොට කාලේ ගොඩක් අඩු කරගන්න පුළුවන්. හරි එහෙනම් අපි ඊළඟ ගැටලුවෙන් ආයෙත් හම්බෙමු අපේ ගෲප් ඩිස්කෂන් එකේ. හරි එහෙනම් මොන හරි මේකේ මම හදපු විදිය ඇරෙන්න ඔකට මොකක් හරි කෙටි මේකින් එහෙම හදලා තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඊට අමතරව මොන හරි මම හදපු එකේ ගැටලු තියෙනවා නම් එකක් දාන්න මම රිප්ලයි කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම. සහ මේ වගේ මීට රිලේටඩ් මේ වගේ ගැටලු ඔකටට කරන්න බැරි ඒවා තියෙනවා නම් අනිවාර්යයෙන්ම දාන්න. නැත්නම් මගේ අනිවාර්යයෙන්ම ගෲප් එකට හරි ඇඩ් වෙලා ඒක අහන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔකට වෙන ක්ලාස් වලට ගියත් ඒවට උත්තර දෙන්න මම ඇත්තටම සතුටින්ම බලන් ඉන්නවා. හරි අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. එතකන් වැඩ කරගෙන යන්න. හරි ඔක්කොම ජය වේවා.